वाहने गीला इधर गामी है तो इसलिए बोलता हूं मैं यहां पर बोलूं यार हमें गांडे आपको एक दिए मुंबई का है मना उडली मां ये जाओ आंदे नहीं बाहर मेरा गेला जगह क्या कर देला कल बार मत ना लेके ना अपने देव जाए बन जा जाए ना ये पहले हम पेन जब ना नेविटी है दादा कहना कि तू भाई ना अरे ये जगह पे जाए ना कस्टमर तो देगी ना भाई यार बात है 5 माइल लगाओ पटक करते हां तो ඉස්සෙල්ලා අපි ෆෝල් විකුණන අත්පලක් දෙන්න ගිහලා. දැන් නම් ඒක බාගේ අපු මට වැඩක් කරන්න වැඩ කරන අනුන් ඉල්ලන්නේ මොකද මම කටින් ගන්න බෑ අල්ලි දෙකක් කියලා මේ අපි හොයනකොට තුන්ක පිළියට එන්නේ බඳ तुम्हारा किधर प्लान करनी है एक दिन දුක් බලාගෙන ඉන්නේ ඉතිරි විතර කොන්න වැඩ. ආයෙත් ගමන. ඈ මාත කොන්න ඉවරලා තියෙනවා. හරි. ලංකාවේ ඉන්නවද දැකෙන්නේ කොහොම? වාහන හලෝ කපලයින් එහෙම කරන්නේ නැත්නම් එහෙම ඒ ගැඩේ කොන්නද කියලා. කරන්න බෑ බා. ඉලනේ දෙජ්ජියේ බීලා නෙවෙයි. ඒ කියන්නේ හාල්මස් එකක් ගන්න හැදුනේ නෑ නෑ. දෙයට පැයක් භවනා කරන. පුඩු වෙන්න කියලා වෙලා කට්මාම පොඩ්ඩයි බීලා දුන්නේ. කායි ගෙදෙට්ට ආවා කොල්ලා වගේ. මේ දින එකක අයිය මෙන්න මේ මුල් බැලේ කල්ලා දාන්න ඉස්සෙල්ලා.
ए सामान उद्या येणार येईल बाई जादू दे ना